ඉතින් ආයුබෝවන් යාළුවනේ තෙරුවන් සරණයි කියලා හැමෝම පිළිගන්නවා. ඉතින් යාළුවනේ අදත් මම ඔයාලට අලුත් වීඩියෝ එකක් අරන් ආවා. මේ වගේ ලස්සන නිර්මාණයක් කරගන්න විදිහ ගැන. අත්‍තරම මේ වගේ ලස්සන බුදු මැදුරක් ඔයාලට හදාගන්න විදිහ ගැන තමයි මම අද වීඩියෝ එකෙන් ඔයාලට පෙන්නන්නේ. මේ වගේ පොල් කටු වලින් නිර්මාණය කරගත්තු මේ වගේ ලස්සන බුදු මැදුරක් හදාගන්න විදිහ තමයි මම අද පෙන්නන්නේ ඔයාලට. දැන් බලමු වීඩියෝ කොහොමද වැඩේ කරන්නේ කියලා. මුලින් මේ වගේ පොල් කටුවක් අරගෙන ඔයා මෙන්න මේ විදිහට මම වීඩියෝ එක පොඩ්ඩක් ස්පීඩ් කරලා තියෙන්නේ. ගොඩක් වීඩියෝ එක දිග වැඩි වෙන හින්දා ඔයා පෙන්නලා තියෙන දීලා තියෙන විදිහට වැඩේ කරන්න. හරිම ලේසියෙන් වැඩේ කරගන්න පුළුවන්. යාළුවනේ මේකට ඕන වෙනවා ඔයාට සුපර් ග්ලූ එකක්. ඒක මේ වගේ ටිකක් කපා ගන්න වෙනවා. ඊට අමතරව ඔයාට ඩ්‍රිල් එකක් වගේ අවශ්‍ය වෙනවා. මේ වගේ දේවල් ඔයාට හොයාගන්න පුළුවන්. ඊට අමතරව සාමාන්‍ය කීයටක් ඕන වෙනවා ඔයාට මේව කපා ගන්න. මේ විදිහට මම අවශ්‍ය ටික ඔයාලට පෙන්නන්න ස්පීඩ් කරලා පොඩ්ඩක් තියෙන්නේ. ඉතින් යාළුවෝ විදිහට මේ වගේ වීඩියෝස් ඔයාලට බලන්න පුළුවන් මගේ නාලිකාවත් එක්ක හැමදාම එකතු වුණොත්. ඔයා දැන්වත් මගේ නාලිකාවත් එක්ක එකතු වෙලා නැත්නම් නාලිකාවත් එක්ක එකතු වෙලා බෙල් අයිකන් එකත් ඔබලා තියාගන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඔයාලට පුළුවන් එතකොට මගේ මේ වගේ අලුත් වීඩියෝස් ඔයාලට වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට බලන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් අනිවාර්යෙන් ක්ලික් කරලා තියාගන්න. එතකොට වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට නොටිෆිකේෂන් එකක් විදිහට මේ වීඩියෝස් එනවා. එහෙනම් යාළුවනේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා යන්න. ඒ වගේම යාළුවන්ටත් මේ බලන්න මේ වීඩියෝ බලන්න ෂෙයා කරන්න.
එහෙනම් යාළුවනේ වීඩියෝ එක ඉවරනකම් බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඒ වගේම තවත් මේ වගේ වීඩියෝ බලන්න මගේ නාලිකාවත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ආයෙත් අලුත් වීඩියෝ එකකින් ඔයාලට හමුවට එන්න බලාපොරොත්තු වෙමින් සමු ගන්නවා ඔයාලා හැමෝටම. තෙරුවන් සරණයි. ඒ වගේම මේ අමාරු කාලේ ඔයාලට නිදුක් නිරෝගී සුවයෙන් ජීවත් වෙන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.